සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. අදත් මම අරගෙන ආවා recipe එකක්. ඔයගොල්ලෝ කවුරු කන්න ආස කරවල. ඉතින් මේ කරවල කොහොමද අද හදාගන්නේ කියලා කරවල තෙල් දාගන්න විදිය තමයි මම අද කියලා දෙන්නේ. ඉතින් මට අද හම්බුනේ මේ තලපත් කරවල. ඉතින් මේ කරවල ඉතින් මම මේ විදේශ රටක ඉන්න නිසා අපිට හම්බෙන විදියක් තියෙන මේ කරවල. ඉතින් ලංකාවේ ඉන්න අය කරවල වේලලා ගන්න අය ලංකාවේ හොඳ කරවල තියෙන්නේ. ඉතින් විදේශ රට යනකොට පොට්ටක් එහෙම වෙලා තමයි තියෙන්නේ. ඉතින් මට පුළුවන් විදිහට හොඳ කරවල ටිකක් හොයාගන්න හම්බුණා. නමුත් ලංකාවේ තරම් හොඳ නෑ. බලමු කොහොමද අද ඒක තෙල් දාන්නේ කියලා. මේ තියෙන්නේ තලපත් කරවල. ඉතින් මම මේක හොඳට හොදගෙන මේ හොඳට තෙත මාත්තු කරලා වේලගෙන වගේ තියෙන්නේ. නමුත් මම මේකේ තිබුණේ අපිට මේකේ තියෙන මේ පිටිපස්සේ මේ හම් කෑලි. ඉතින් ඔයගොල්ලන්ට කැමති නම් ඒක අයින් කරන්න පුළුවන්. නැත්නම් ඒ විදිහට හදන්න පුළුවන්. මම ඒ විදිහටම තිබ්බා. ඉතින් මේ හොඳට තෙත මාත්තු කරලා තියෙන්නේ. ඊළඟට අපිට අවශ්‍ය වෙන රම්ප, කරපිංච. ඊළඟට මම මේ තක්කාලි ටිකක් පාවිච්චි කරනවා මේකට. සමහර අය ඉතින් ගොරක දාන්න පුළුවන්, සියමුළු දාන සමහර අය. ඉතින් මම පාවිච්චි කරන්නේ මේ තක්කාලි. ඊළඟට මේ කොළ පාට කපාගත්ත මේ තියෙන අවමිරිස්. ඊළඟට හීනියට කපාගත්ත මේ ලුණු තියෙනවා. ඊළඟ කහ කුඩු ටිකක් තියෙනවා. මිරිස් කුඩු තියෙනවා. ලුණු තියෙන සල්පත් තියෙනවා. ඊළඟට කෑලි මිරිස් තියෙනවා. ඊළඟ කුරුඳු පොත් තියෙනවා. ඉතින් අපි මේකට අවශ්‍ය වෙන අපිට තෙල්. මම තෙල් ටිකක් අපි ලෑස්ති කරගෙන අපි බලමු කොහොමද මේක මේ ටෙම්පරාදු කරගන්න කියලා. ඉතින් හට්ටිය මේ විදිහට අපි කට් කරගන්නවා. ඊට පස්සේ ඒකට අවශ්‍ය තෙල්. මේ තෙල් මම දාන්නේ මේක vegetable oil. ඔයගලන්ට පුළුවන් නම් තියෙනවා නම් මේ පොල් තෙල් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මට තෙල් ටිකක් අවශ්‍ය වෙනවා මේක බැද ගන්න. ඉතින් මෙතන තව එක දෙයක් ඔයගලන්ට තේරුම් කරලා දෙන්න ඕන. ඔයාලට පුළුවන් ඕන කරවල වෙනම් බැදින්න පුළුවන්. වෙනම් බැදලා පස්සේ එකතු කරන්න පුළුවන්. නමුත් කරවල හොඳ නම් කරවල කැඩි කළු පාට නැත්තම් අපිට පුළුවන් ඒකටම කරවල ඒක බැදලා ඒකටම අපේ ලුණු ඒ තියෙන ඔක්කොම එකට එකතු කරගන්න. ඉතින් ඒක නිසා ඒකට ලුණු මේ ගොඩක් තෙල් දාගන්න එපා. මොකද ගොඩක් තෙල් දාගත්තොත් වෙන්නේ තෙල් ප්‍රමාණය වැඩි වෙනවා. මොකද අපි ලුණු වල තෙල් මේ වතුර ගතිය තියෙන නිසා ගොඩක් මේ තෙත ගතිය වෙන්න පුළුවන්. ඉතින් මම මේ ප්‍රමාණය දාලා තියෙනවා. ඉතින් කරවල ඔයගොල්ලෝ කවුරුත් ඔයගොල්ලෝ බලන් ඉන්න ඔක්කොම ආසයි මේ කරවල කන්න. ඉතින් මම හරි ආස කෑමක් තමයි. අපි මොනවා කෑවත් කොහේ ගියත් නමුත් මේ කරවලත් එක්ක බත් ගන්න හරි ආසයි. ඉතින් බලමු ඉතින් මේක රස පුළුවන් විදිහට රසට මේක හදාගමු. ඉතින් මේ මම මේ තෙල් ටික රත් වෙනකන් ඉන්නේ. දැන් අපි තෙල් ටික රත් වෙගෙන ඉන්නේ. අපි දැන් මේක බැලගමු. ඉතින් මම මේ මැටි හටියක් මම පාවිච්චි කරන්නේ. ඉතින් මම තෙල් ටික රත් වීගෙන යනවා. මම ටික ටික මේකට එකතු කරනවා. බැද ගන්න. මම මේක මේ අඩු තෙලින් තමයි බෙදගන්නේ. මම ගොඩාක් තෙල් දාගන්නේ නැහැ. මොකද මම මේකටම ලුණු ටික එකතු කරන නිසා මේක පොඩ්ඩක් හරි දෙමෙට කවලම් කරකට බෙදගන්නවා. දැන් මේ කරවල ටික බැදීගෙන ඉඳලා තියෙන්නේ. මොකද ඉතින් මම දැන් මේ වෙලාවේදී එකතු කරනවා ලුණු ටික. ඔය තේරෙන්නේ මම ලුණු ටික දැන් මම ලුණු ටික වැඩිපුර දාන තරමට තමයි ඇත්තටම තියෙන කරවලේ කොහොමද නැත්නම් කරවල ප්‍රමාණය වැඩි වෙනවා. ඒක මම දානවා කුරුඳු පොටි. ඊළඟට මම මේකක් පල් ටිකක් මේ වෙලාවෙ එකතු කරනවා. සම්පි කරපුන්ච ඒක එකතු කරලා ඔක්කොම දැන් මේක මේතර කවලම් කරන්න හොඳට කලවම් කරලා හරි සුවඳයි. දැන් මෙතන ඊළඟට මේ පහ කුඩු දීස් මේ වෙලාව එකතු කරන්න. මිරිස් කුඩු පහ කුඩු එකතු කරනවා. මිරිස් කුඩු එකතු කරනවා. දැන් මේක ඔයගොල්ලන්ගේ මේ දැවිල්ල ප්‍රමාණය අනුව එකතු කරගන්න ගොඩක් වැඩි කරගන්න එපා. හොඳට කවලම් කරන්න. ඔයගොල්ලෝ දන්න මේක ඉතින් විදේශ රටක ගන්න හදනකොට මේ පළාතටම මේකේ මේ කරවල සුවඳ එනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඒකට පොඩ්ඩක් මේ
පොරවල් ඇරලා යන්න මොකද නැත්නම් හැමතිස්සෙම කරවල මේ සුවඳයක් කරන්නේ ගඳ කියන්න බෑ අපිට. මොකද නම් ඉතින් විදේශ රටවල ඉන්න අයට ඔබ දන්නවා ඒක අත්දැකීම් නැති හොඳටම. මම ලුණු ටීස්පූන් එකක් මම දාන මේ වෙලාවේ ලුණු වැඩි කරගන්න එපා. මොකද කරවල වලත් තියෙන ලුණු ගතිය. ඒක නිසා පරිස්සමට ලුණු එකතු කරගන්න. මම දැන් අන්තිමට වගේ මම කෑලි මිරිස් එකතු කරනවා මේකට. ඒක බලාගෙන මේක නම් පොඩි මිරිස් එක එකතු කරගන්න කරන පොඩි කප්පු එක. හේතුව මොකද මේක ටිකක් දැවිල්ල වැඩි. මේ පරිස්සම කරන්න ඕන. නැත්නම් ගොඩක් දැවිල්ල යනොත් ඒකෙත් ඒ රස නැති වෙනවා. නමුත් කරවල අනිවාර්යයෙන්ම දැවිල්ල ගතිය හොත් තියෙන්න ඕනේ. ඒක තමයි රස වැඩි වෙන්නේ. ඊට මේක ඇඹුල් ගතිය තියෙනවා. මම ඇඹුල් ගතිය පාවිච්චි කරේ මේ තක්කාලි. දැන් ඔයගොල්ලෝ මේ බලන් ඉන්න අය ඔයගොල්ලන් තේරෙනවා කොහොමද මේ කරවල හදනකොට සුවඳ. ඒ වගේම තමයි මේ ආවට ඔක්කොම හරියම සුවඳයි. මොකද මම දාපු දේවලුත් එක්ක මේ කරවල මේ කලපත් කරවල හරි සුවඳක් තියෙන මේවා මේ හැමදාම එකතු වුණාන් පස්සේ මේක මම ගොඩාක්ම මේ වේලන්නේ නැතුව පොඩ්ඩක් තෙත ගතියට වගේ ගන්න. ඉතින් මේක බත් එකකට ටෝස් පාන් වලට යාපේ කෑම. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ කරවල මේ දැන් හොඳට හැදීගෙන ඉන්නේ. ඉතින් මේක ඉතින් ඇත්තටම බත් මුලකට එහෙම හරි ෂෝක්. අපිට මතකයි ඉතින් බත් මුල වල මේ බැඳගෙන යනවා. ඉතින් බත් මුල ලියනකොට හරි සුවඳයි. මොකද කරවලයි. ඉතින් මේක නිසා ඉතින් ඔයගොල්ලන්ට මතකයි අවදි කරේ මම ඒකයි. ඉතින් මම හිතන්නේ මේක දැන් හොඳටම හරි. එනොත් අපි දැන් මේක නේ ප්ලේට් එකට දාලා මම පෙන්නන්නම් කොහොමද මේක තියෙන්නේ කියලා. ඉතින් තව වැදගත් දෙයක් තියෙනවා ඔයගොල්ලන්ට පෙන්නන්න. මේක මම මේ ලිපේ මේ ඉතින් ඔෆ් කරලා තියෙන්නේ. ඒ කළා මම අන්තිමට එකතු කරනවා දෙහි බින්දු කීපයක් මේකට. ඒක මම අන්තිමේදී එකතු කරන්නේ. එතකොට තමයි කි රසය තියෙන්නේ. නැත්තම් මේකත් මොකද මම උයන ගමන් එකතු කරොත් මේකේ රසය වෙනස් වෙනවා. ඒ නිසා තමයි මම මෙයාගේ බින්දු කීපයක් මේ කරවල එකට මේ විදිහට මම එකතු කරනවා. මේ මම ලිප නූල තමයි මම මේ කරේ. ඊට පස්සේ ඒක හොඳට කවරම් කරගන්න ඉච්චරයි. ඔයගොල්ලන්ට පේන්නේ නැති මම මේ හදාගත්ත කරවල එක. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඉතින් මේ වගේ කරවලක් හදාගන්න. ඉතින් කරවලත් එක්ක පොල් සම්බලුයි බතුයි කොච්චර රසද? ඉතින් කාපු අය දන්නවා. ඉතින් අපි හදමු ওই විදිහට. ඔන්න ඔයගොල්ලෝ බලාගත්ත කොහොමද කරවල එකක් තෙල් දාගන්නේ කියලා. ඉතින් හරි ලේසි අමාරු නැහැ. මම ලේසියෙන් තමයි මේ ඔක්කොම කියලා දුන්නේ ඔයගොල්ලන්ට. මොකද ඔයගොල්ලෝ දන්නකොට කාගේ බවුලයි වෙලා නැහැ ඔය කර ඉන්න. නමුත් ලේසියෙන් මම කියලා දුන්නා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ යම්කිසි දෙයක් මේ ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් නැවතත් මේ වගේම ලස්සන වීඩියෝ එකක් හම්බ වෙන තුරු ඔබට සුබ දවසක්. ආයිබෝන්.